අපි කවුරුත් ප්‍රිය කරන හැබැයි ඉතින් සීමා සහිත වෙළඳපළට එන පළතුරක් වශයෙන් රඹුටන් හඳුන්වන්න පුළුවන්. රඹුටන් වගාකරුවා ලංකාවේ සාපේක්ෂ බලයුත්තම සෑහෙන පෝසතේ. ඒ කියන්නේ එයාට හොඳ ආදායම් මාර්ගයක් එනවා රඹුටන්. අස්වැන්නත් සමග පසුමැරෙන අතු තියෙනවා. ඒ කියන්නේ අස්වැන්න වැඩි වුණාම රඹුටන් අත් සමහර අතු දුර්වල වෙනවා. ඒ දුර්වල වෙච්ච අතු කෙලවරේ ඉඳලා මැරිගෙන යනවා. අපි අනිවාර්යයෙන් මේ මැරිච්ච අත් අන්තිමට මැරිච්ච තැනින් කපලා අයින් කරන්න. අමු කොටසකුත් එක්ක. ඊළඟට සමහර බොහෝ රඹුටන් ගස්වල මැදින් එනවා බොහොම සරු අතු. අපි කියනවා දියරිකිලි කියලා. මේ දියරිකිලි බොහෝ විට ලපටි බීජ පැලයක් වගේ හැසිරෙන්නේ. මේ අත්ට අපි ඉඩ දුන්නොත් මේ අත්ත විශාල වෙලා ගහ මැදින් මතුවෙලා උඩට ගිහිලා තවත් ගහක් වගේ හැසිරෙන්න පටන් ගන්නවා. හැබැයි ඒ අත්ත ජීවත් වෙන්න අවශ්‍ය ආහාර උරාගන්නේ ගහේ අනිත් තැන්වලින්. එතකොට අස්වැන්නට බලපෑමක් ඇති වෙනවා. අපි හොඳට මතක තියාගන්න ඕන රඹුටන් ගහක් කප්පාදු කරන වෙලාවේදී අනවශ්‍ය අතු අයින් කරනකොට ඒ අත්තේ මුලින්ම ගහට පුළුවන් තරම් සමීපව කපලා අයින් කරන්න. ඒ කපපු තුවාලෙට ප්‍රතිකාරයක් කරනවා නම් වඩා හොඳයි. මොකද රඹුටන් තියෙන තෙත් කලාපේ. තෙත් කලාපේ තියෙනවා කියන්නේ වර්ෂාව වැඩි, තෙතමනේ වැඩි. එතකොට මේ තුවාල තුලින් දිලිර ඇති වෙලා වෙනත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්, පොත්තකුණු වෙන්න පුළුවන්, අත්ත මැරෙන්න පුළුවන්. මේ තුවාලවලට ගන්න ප්‍රතිකාර තියෙනවා, වෙළඳපළේ තියෙනවා. ඒ දිලිර නාශක සහිත ප්‍රතිකාර වලින් ඒ තුවාලේ වහලා දාන්න පුළුවන්. ඊට අමතරව මැරිච්ච තැන් වලින් පොත්ත දිරලා බෙනේ වගේ හැදිලා තියෙන අවස්ථා තියෙනවා. ඒවා අනිවාර්යයෙන්ම සුද්ධ කරලා ඒ තුවාලේට අර බෙහෙත් ටිකක් ගන්න ඕන. ඊට අමතරව රඹුටන් ගහේ ස්වභාවිකවම අතු අස්සෙන් ගිහිලා විරුද්ධ දිශාවට මෙහෙම එකින් එක ගැටෙන විදිහට අතු එහාට මෙහාට ගමන් කරනවා. ඒවා ඵලදායිතාවයෙන් හුඟක් අඩුයි. ඒවා පරපෝෂිත විදිහට තමයි හැසිරෙන්නේ. මොකද රඹුටන් ගහේ ලී ප්‍රමාණය නැත්තම් දැව ප්‍රමාණය වැඩි වෙන්න ඒවා නඩත්තු කරන්න අවශ්‍ය වෙන ආහාර වැඩි. ඒ ආහාර වැය වෙන රඹුටන් ගහේ අර ගෙඩි නිෂ්පාදනයට සඳහා ආහාර නිපදවන කොළ වලින් තමයි ඒවත් යැපෙන්නේ. ඒ හින්දා මේ දැව කොටස අයින් කරන්න අපිට එකපාරට කරන්න බැරි නිසා හැම කන්නයකදී මේ වගේ කප්පාදු කරනකොට එකින් එකට මෙහෙම හරහට යන අතු එතිලා යන අතුත් කපලා අයින් කරලා මේ ගහේ සැකිල්ල විවෘත කරලා මෙහෙම පැහැදිලිවම එකිනෙකට ඈත් වෙන විදිහට අතු බෙදිලා යන ආකාරයට ක්‍රමක්‍රමයෙන් පුහුණු කරලා රඹුටන් ගහ මැද විවෘත කරන්න ඕනේ නැහැ අඹ ගහේ වගේ. සම්පූර්ණ ශාක වියනම එකාකාර විදිහට ගෝලාකාර විදිහට පුහුණු කර ගන්න ඕනේ. මොකද මේ අතු කෙලවරෙන් තමයි මල්ලෙන්නේ. ඒතකොට කෙලවරල ගාන වැඩි කරන තරමට සහ ඒ හැම කෙලවරක්ම අවුවට විවෘත වෙන ආකාරයට හැඩ කරලා පුහුණු කරලා ගහ ගෝලාකාර විදිහට නඩත්තු වෙන ආකාරයට පියවරෙන් පියවර යන මාර්ගයකට තමයි මේ ගහ කප්පාදු කරන්නේ. මේ කන්නේ ගෙඩි හැදිච්ච අතු සියලුම අතුවල සහ ගෙඩි නොහැදුන සියලුම අතුවල කෙලවරවල් කපලා අයින් කරොත් එහෙම මුළු ගහේම ඊළඟ සති දෙකේදී දළුෙන්න පටන් ගන්නවා. මේ දළු ඔක්කොම එකම වෙලාවට එකම කාල සීමාවත් තුළදී ආවොත් නැත්නම් අපි ගත්තොත් මුළු ගහේම එකවර දළු වෙනවා. අවසානයේදී ඊළඟ අවුරුද්දේ රඹුටන් මල් වාරේනකොට මුළු ගහම වැහිලා එක යායට එක ප්‍රමාණයට මල්ලෙන්න පටන් ගන්නවා. එතකොට ඊළඟ කන්නේදී මල්ලෙන්නේ ඒ අතුවල. කප්පාදු කරපු අතුවල එතකොට එක කන්නයක් මග ඇරෙනවා. එතකොට මොකද වෙන්නේ? එහෙම ගස්වල තමයි අපිට පේන්නේ එක පැත්තක ගෙඩි තියෙනවා. තැනින් තැන මල්ලෙන අතු තියෙනවා. තැනින් තැන දළු වෙන අතු තියෙනවා මල්ලෙන වෙලාවෙම. මොකද මල් හෝ දළු දෙකෙන් එකයි එක සැරයකට සිද්ධ වෙන්නේ ගහේ. එතකොට මේක මල් ආවත් නොආවත් ගෙඩි ආවත් නොආවත් කප්පාදු කරනවා නම් මුළු ගහම එකවර කප්පාදු කරන්න. එතකොට එකවර මල්ලෙන්ට එකවර දළුෙන්ට ගහ අපි යම්කිසි රටාවකට ඇතුල් කරනවා. එතකොට මෙහෙම කප්පාදු කරපු ගස් එතකොට තව ඉදිරි සති දෙකේදී නැත්නම් තුනේදී දළුෙන්ට පටන් ගන්නවා.